අද අපි කතා කරන්න යන කතාව ටිකක් සංවේදී එකක්. මෑතකදී රටට අහිමි වුණු වීර ගුවන් නියමුවෙක් ගැන. වින්ග් කමාන්ඩර් නිර්මාල් සියඹලාපිටිය. ආපදා සහන මෙහෙයුමක් අතරතුර හෙලිකොප්ටර් අනතුරකින් ජීවිතක්ෂයට පත් වුණු කෙනෙක්. හැබැයි අපි මේක දිහා බලන්නේ ප්‍රවෘත්තියක් විදිහට නෙමෙයි. අපේ අතේ තියෙනවා මූලාශ්‍ර දෙකක්. එකක් තමයි එතුමාගේ බිරිඳ හෙළි කරපු ඊටාම පෞද්ගලික සංවේදී තොරතුරු. අනිත් එක එතුමාගේ සම්පූර්ණ සේවා වාර්තාව. අපි උත්සාහ කරන්නේ මේ දෙක එකට ගලපලා අර නිල ඇඳුම පිටිපස්සේ හිටපු සැබෑ මනුස්සයා කවුද කියලා තේරුම් ගන්න. හරියටම. මම හිතන්නේ ඒක තමයි මේකේ තියෙන සුවිශේෂීම දේ. මේක හරියට එකිනෙකට වෙනස් ලෝක දෙකක ගැටීමක් වගේ නේද? ඔව්. එක පැත්තකින් තියෙනවා ඉහළම මට්ටමේ වෘත්තීය කැපවීම, දැඩි පීඩනය, ජාතික වගකීම. අනිත් පැත්තෙන් හරිම ගැඹුරු පෞද්ගලික ශෝකයක්, පවුලේ ආදරය, ඉටු නොවුණු හීන.